Cambridge Awards 2026 අති උත්කර්ෂවත් ලෙස පසුගියදා නිමාවට පත් වුණා. ඒ Cambridge College of British English හි 11 වසරක අභිමානවත් ගමනක තවත් සුවිශේෂී සන්ධස්ථානයක් සනිටුහන් කරමින් කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී. මෙහි ප්‍රධාන ආරාධිත අමුත්තා ලෙස බ්‍රිටිෂ් කවුන්සිල් ශ්‍රී ලංකා හි අධ්‍යක්ෂ ඕලැන්ඩෝ එඩ්වඩ්ස් එක් වුණා. මෙහිදී ජාත්‍යන්තර කේම්බ්‍රිජ් ඉංග්‍රීසි සුදුසුකම සාර්ථකව සම්පූර්ණ කළ සිසුන් දහසකට ආසන්න පිරිසක දක්ෂතා ඇගයීමට ලක් කෙරුණා. බ්‍රිටිෂ් කවුන්සිල් ප්ලැටිනම් සම්මානයෙන් මෙන්ම ISO 9001 2015 තත්ත්ව සහතිකයෙන් පිදුම් ලැබූ Cambridge College of British English හරහා ඕනෑම දරුවෙකුට තම කේම්බ්‍රිජ් ඉංග්‍රීසි සිහිනය වෙත ගමන් කිරීමේ අවකාශය සලසා දීම ඔවුන්ගේ දැක්මයි. Cambridge College of British English මේ වන විට ශ්‍රී ලංකාව පුරා සිසුන් දහස් ගණනකට කේම්බ්‍රිජ් ඉංග්‍රීසි ජාත්‍යන්තර සුදුසුකම ළඟා කරවීමට මඟ පෙන්වා තිබෙනවා. දක්ෂතා අගය කරමින් දැයේ දූ දරුවන් දිරිමත් කරන කේම්බ්‍රිජ් Awards 2026 අධ්‍යාපනයේ විශිෂ්ටත්වය සමරන තවත් සුවිශේෂී මොහොතක්. To our parents and partners, thank you for your trust. දෙමාපියන්ට ස්තුතිවන්ත වෙනවා. අප ගැන විශ්වාසය තැබීම සම්බන්ධයෙන් අපි දරුවන්ට උගන්වන්නේ විභාග සඳහා මුහුණ දෙන්න විතරක් නෙවෙයි. අපි ඔවුන්ට ජීවත් වෙන හැටි කියා දෙනවා. ඒ වගේම බ්‍රිටිෂ් කවුන්සිල් හරහා ගුරු පුහුණුව ලබා දීම, නායකත්ව වැඩසටහන්, සෞඛ්‍ය වැඩසටහන් රැසක් සංවිධානය කර තිබෙනවා. අධ්‍යාපනය ජීවිතයට බොහෝ දේ ලබා දෙනවා. ඉගෙනීම යනු දීර්ඝ ක්‍රීඩාවක්. එය සාර්ථකව ජය ගන්න. And remember that learning is a long game, a bit more like a test match than a quick T20.